හෙලෝ අද අපි එකතු වෙලා ඉන්නේ CSS පාඩමේ 3 වෙනි පාඩමට. මේකදී අපි ඔයාලට කියලා දෙන්න හදන්නේ class and ID selectors සම්බන්ධයෙන්. class and ID selectors ගත්තොත් එහෙනම් ඔයගොල්ලන්ට MDN එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. selectors කියලා ගහලා මෙතන ඔයගොල්ලන්ට ගොඩක් selectors එනවා. දැන් ඔයගොල්ලෝ මෙතන ගිහිල්ලා class selector නම් කතා කරන class selector එක සම්බන්ධයෙන් කතා කරොත් එහෙම ඒක තේරුත් එහෙම මෙතන තියෙනවා the CSS class selector matches element based on the content of their class attribute. දැන් මෙතන ගිහිල්ලා class attribute syntax එක දීලා දෙනවා. මෙතන ඔයගොල්ලන්ට ඒ detail ඔක්කොම දීලා තියෙනවා. අපි class එක මුලින්ම apply කරලා බලමු. මෙතන play tag එකට ගිහලා මෙහෙම class එකක් දෙනවා. අපි මේ සරල දෙයක් දෙමු. අපි මේක දෙමු intro කියලා. intro කියලා දීලා මෙතන දැන් ඔයගොල්ලන්ට syntax එක තියෙන වෙලේ class එක දීලා class name එක මෙතන දෙන්නේ. ඊට පස්සේ අපි app.cs එකට ගිහිල්ලා class එකක් තෝරගන්නේ කොහොමද බැලුවොත් එහෙම class එකක් තෝරගන්නේ dot එකක් දීලා dot sign එක දීලා ඊට පස්සේ class name එක දෙන්න ඕනේ intro කියලා. එහෙම දීලා අපි අපිට ඕනේ දේ කලර් එක රෙඩ් කරගන්න නම් මේක දුන්නා. හරි. අපි දැන් ගිහලා බලමු මේක වෙලාවද කියලා. හරි. එහෙනම් මෙතන class එක අපි මෙන්න මේ දෙවෙනි paragraph එකට එන්ටර් කරලා තියෙනවා. ඒක රතු වුණා. හරි. හැබැයි class වලදී වෙනසක් තියෙනවා. අපි ID එකක් කරපමු. අපි ID එකක් දෙමු මෙතන S2 එකට ID එකක් දෙමු. head කියලා heading කියන එකට ගැටියෙන් head කියලා දීලා මෙතන අපි ID එක තෝරගනින්දී hash symbol එක දීලා ID name එක දෙන්න ඕන. ID name එක තමයි head කියන්නේ. head එක දීලා color එක දීලා color එක brown කියලා දෙනවා. හරි. දැන් ඔයාලට පේනවාද මෙතන brown වුණා. දැන් මේ දෙකේ වෙනස මොකද්ද? එකම දෙයක් වෙන්නේ එකම selection එක වෙන්නේ selection අපිට select කරගන්න පුළුවන්. මොකද සම්මතම page එකකට දැන් ඔයගොල්ලෝ හිතන්න ඔයගොල්ලන්ට ID එකයි තියෙන්නේ. ID numbers එකයි තියෙන්නේ. page එකකට ID name එකයි තියෙන්න පුළුවන්. ID names දෙක තුනක් තියෙන්න බෑ. head කියලා දෙක තුනක් තියෙන්න බෑ. ID names. හැබැයි class name ගත්තොත් එහෙම intro කියලා class names ගොඩක් තියෙන්න පුළුවන්. දැන් ඔයා හිතන්න මේ intro කියන class එක දැන් මෙතන තියෙන මේකත් intro එකක්. අපේ ඔයගොල්ලෝ හිතන්න මෙතන මේ එකක් intro එකටමයි තියක්. අපි මේක අපිට red කරන්න ඕන. ඒකට උඩ අපි class name එක දුන්නා. red වුණා. ඒ කියන්නේ ඔයගොල්ලන්ට හොඳට මතක තියාගන්න ID names page එකට එකයි තියෙන්න පුළුවන්. අපිට ID අංක එකයි තියෙන්නේ වගේ. හැබැයි class names ඕනි එකකට apply කරන්න පුළුවන්. එකම class name එක multiple element වලට apply කරන්න පුළුවන්. ගොඩක් element වලට apply කරන්න පුළුවන්. මේ දෙක තමයි මෙන්න මේක ID and class selectors වල දෙකේම වෙනස. හැබැයි මෙතනදී මම කිව්වොත් එහෙම දැන් ඔයගොල්ලෝ මේ ID class name එකක් දෙනකොට හොඳට මතක තියාගන්න descriptive නමක් දෙන්න. මොකද ඔයගොල්ලෝ අඳුර ගන්න පුළුවන් වෙන්න ඕනේ මේ දැන් මෙතන intro කියලා දුන්නේ introduction. මෙතන අපි හිතනවා introduction paragraph දෙකක් තියෙන කියලා. මෙතන තියෙන heading එක තියෙන්නේ. ඒ නිසා හරියම ඔයගොල්ලෝ ID class names දෙනකොට descriptive name දෙන්න. පැහැදිලි නමක් දෙන්න. දැන් මම තව එකක් කියලා දුන්නා. දැන් මෙතන ID මම කිව්වා ID names එකයි තියෙන්න පුළුවන් කියලා. දැන් මේකටත් අපි apply කරලා බලමු ID name එක. දැන් මේකටත් apply ඒකත් උනානේ. මෙතන brown වුණා. දැන් මෙහෙම හිතුවට පස්සේ ඔයගොල්ලන්ට හිතෙන්න පුළුවන් මං කිව්වේ බොරුවක් කියලා නෑ. මේක CSS rule එක. එක page එකකට මෙන්න මේ page එකට head කියලා ID name එකයි තියෙන්න පුළුවන්. දැන් මෙතන නම් දීලා තියෙනවා. ඒක හැබැයි CSS rule එක apply වෙලක් තියෙනවා. හැබැයි CSS වලදී ඔයා මේ වැරද්ද කරලා තිබුණොත් එහෙම ඔයා job එකකට ගිහිල්ලා මේක ලොකු වැරද්දක්. ඔයා rule එකක් කඩලා තියෙනවා CSS වලදී.
මේ දේ හරි ගියා කියලා ඔයගොල්ලෝ ID names දෙක තුනක් දෙන්න හදන්න එපා. හොඳට මතක තියාගන්න ID names දෙක තුන එකම name එක. එකම name එකෙන් ID දෙක තුනක් දෙන්න යන්න එපා. ඒක ලොකු වැරද්දක්. ඒක හරි ගියා කියලාත් ඒක දෙන්න හදන්න එපා. ID names එකයි තියෙන්න පුළුවන්. මෙතන ID names එක මේකම කළා දානවා. මෙතන ID එකයි තියෙන්නේ. ඒ නිසා හොඳට මතක තියාගන්න ID name එකම ID name එක page එකකට තියෙන්න පුළුවන් එකපාරයි. හැබැයි class name එක දෙතුන් පාරක තියෙන්න පුළුවන්. මෙතන තියෙන්න පුළුවන් class name එක අපිට මෙතෙන්ට දෙන්න පුළුවන් මේ paper එක. හැබැයි ID name එකම name එකෙන් එකයි තියෙන්න පුළුවන්. එක tag එකකට apply කරලා. මම හිතනවා ඔයගොල්ලන්ට මේක තේරෙන්නේ නැති කියලා class IDs ගැන. ඊළඟ පාඩමේදී ඔයගොල්ලන්ට දැන් ඉස්සරහට යනකොට මේවා ගැන හොඳ අවබෝධයක් ලැබෙයි. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්. Thank you.